Mr. Unknown YouTube channel එකට ආවදත් ආදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ Xiaomi Redmi Note 8 ෆෝන් එකට ඇවිල්ලා තියෙන signal issue එක ගැන. ඉතින් මම මේ වීඩියෝ එක අරන් එන්න හිතුවේ මට ආපු ප්‍රශ්නත් එක්ක. මම මාස 4ක් වගේ යූස් කළා මේ Redmi Note 8 ෆෝන් එක. ඉතින් මට ආපු ලොකුම ප්‍රශ්නේ තමයි මේ signal issue එක. මට මේ ප්‍රශ්නේ ආවේ MIUI 11 update එක කරාට පස්සේ WhatsApp call එකේ ඉන්නකොට නිතරම වගේ reconnect වෙන්න ගත්තා. ඉතින් PUBG වගේ ගේම් එකක් ප්ලේ කරද්දිත් මට voice bug එක එහෙම ගොඩක් ආවා අනිත් අයට වඩා. ඒ වගේම reconnect වෙනවා හිටපු ගමන් pin එක drop වෙනවා. ඒ වගේ ප්‍රශ්න ගොඩක් ආවා. ඒකම ආරංචියකුත් ආවා මට මම මේ ෆෝන් එක ගත්ත තැන කියන්නේ Liberty Plaza එකේ එක කඩේකවත් මේ ෆෝන් එක නැහැ කියලා. එතකොට මම ගත්ත තැනට call එකක් දීලා අහලා බැලුවා. එතකොට ඒගොල්ලෝ කිව්වා දැන් ඒගොල්ලෝ මේ ෆෝන් එක ගෙන්නන්නේ නැහැ කියලා. ඉතින් මම Xiaomi ලගේ global service center එකට mail එකක් දැම්මා. ඒගොල්ලෝ මට දුන්නේ මේ වගේ උත්තරයක්. ඉතින් මේක නැති කරගන්නවා එක එක ක්‍රමවලදී මට හම්බුණා APN settings වෙනස් කරන ක්‍රමයක්. මම මේ settings හදුවට පස්සේ වෙනදට වඩා යම් ප්‍රමාණයක් අඩුයි මට තිබ්බ ප්‍රශ්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේ settings හදාගන්නේ කියලා. මුලින්ම settings වලට යන්න ඕනේ. settings වල SIM cards and mobile networks කියන එකට යන්න. එතනින් ඔයා ඉන්ටර්නෙට් යූස් කරන SIM එක තෝරගන්න. මම SIM 1 එකෙන් හින්දා ඒක සිලෙක්ට් කරගන්නවා. එතන mobile network කියන තැන ඇති access point names කියලා. එතනින් යන්න. එතන general කියලා ඇති ඔයා යූස් කරන network එකේ නමත් එක්ක එතනින් යන්න. එතන පහළටම ගියාම මේ විදිහට මෙතන LTE කියන එක ටික් කරගන්න. ඕකේ කරන්න. ඊට පස්සේ මේ more කියන තැන ක්ලික් කරලා save කරන්න. ඊට පස්සේ ආයි settings වලට back වෙන්න. settings වල උඩම තියෙනවා about phone කියලා. ඔයා ඒකට යන්න. ඒකේ පහළට ගියාම all specs කියලා තියෙනවා. එතනින් යන්න. ඒකේ පහළටම ගියාම internal storage කියලා තියෙනවා. ආයෙ එතනින් යන්න. එතනට ගියාම ඔයා internet use කරන SIM 1 එකෙන් නම් phone information 1 කියන එකට යන්න. ඔයා internet use කරන SIM 2 එකෙන් නම් phone information 2 කියන එකට යන්න. මම SIM 1 එකෙන් use කරන හින්දා phone information 1 එකෙන් යනවා. එතනින් පස්සේ ඔයාගේ ඇති මේ විදිහට LTE TD SCD MA UMTS කියලා. ඔයා එතනින් ගිහිල්ලා මේ විදිහට LTE only දාගන්න. ඊට පස්සේ පහළට ගිහිල්ලා refresh කියන එක ඔබන්න. ඊට පස්සේ update කියන එක ඔබන්න. ආයෙමත් කියන්න ඕනේ මේ ක්‍රමය 100%ක්ම සාර්ථකයි කියන්න බෑ. ඇත්තටම වෙනදට වඩා මගේ reconnect වෙන ගතිය එහෙම අඩුයි. ඉතින් ඔයත් මේ settings හදලා බලලා ඔයාගේ අදහස් පල්ලෙහා comment section එකේ අපිත් එක්ක share කරගන්න. ඒ වගේම ඔයා දන්න තවත් ක්‍රමයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම අපිව දැනුවත් කරන්න පල්ලෙහා comment section එකේ අපිත් එක්ක බෙදා ගන්න ඔයාගේ දැනුමත්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ඒ වගේම මේ වගේ තවත් tech වීඩියෝ බලන්න ඔයා කැමති නම් අපිව අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න.